right දැන් බලමු අපි මේ o શબ્දය o කියලා කියන්නේ short vowel කෙටි શબ્දය o කියලා කියන්නේ මේ අකුරේ શબ્දය vowel අකුරු දෙකක් ආවහම නැත්නම් අපි කියනවා long vowel sound එක long vowel short vowel long vowel short vowel hot top pot මේ වචනේ vowel අකුරු එක vowel අකුරයි තියෙන්නේ o අකුර o sound එක එනවා මෙතන තියෙන වචනවල vowel අකුරු දෙකක් o e o a එතකොට o શબ્දය තමයි මේ වචන වලින් එන්නේ මේ શબ્ද වෙන්නේ o lawn oat o શબ્දේ o oat lawn oat form loaf soap hop coat sock bought goal lord roam drawn trot toast call toad coach cost o sound එක o શબ્දේ එනවා මේ o අකුරත් එක්ක තවත් vowel අකුරක් මේ වචනේ සම්බන්ධ වෙනවා නම් diphthong කියලා කියනවා අපි එහෙම නැත්නම් ඒක long vowel එකක් බවට පත් වෙනවා දැන් o මෙතන hot o short vowel හැබැයි roam කියනකොට o શબ્දේ එනවා මේ අකුරේ શબ્දය මෙතෙන්දිත් එනවා right you can easily understand ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්